ලස්සන දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. රොනායා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට. ඉතින් මට හිතුණා ඔයාලට ලස්සන පැකේජ් එකක් දෙන්න ඕනි කියලා. මල් එක්කම ප්ලාන්ට් පහක් ඇතුළත් කරලා ලස්සන පැකේජ් එකක් තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේකේ තියෙන වර්ග පහක් වටිනම වර්ගයකුත් එක්ක. අපි බලමු මේ පැකේජ් එකේ මොනාද තියෙන්නේ කියලා. තුනක මල් තියෙනවා, හතරක. එකක මල් පොහොට්ටුවක් තියෙන්නේ. මේ තියෙන්නේ මිස්ටික්, මාරම ලස්සන ප්ලාන්ට් එකක් කට් කරගන්නත් පුළුවන් පොඩි පැලයකුත් තියෙන ලස්සන නිරෝගී මල් දෙකක් එක්ක මෙයාව ඉන්නවා. ඒ එක්කම ෆෙලිසිටා කියන්නේත් හරිම ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක්. චූටිම කොළේ ඉඳන් නිරෝගීව ලස්සනට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක ඔයාට මං දෙන්නම්. ඔයාට ඒකේ මලක් පෙන්නන්නම්. මේ තියෙන්නේ ෆෙලිසිටා මල පළවෙනි මල චූටි වුණාට ඊට පස්සේ මල එන්න එන්න ලොකු වෙලා බයි වෙන හරි ලස්සන ප්ලාන්ට් එකක් එයා. ඔන්න ඔය විදිහට තමයි පළවෙනි මල තියෙන්නේ. ඒ එක්කම ඊළඟට ඉන්නවා ලස්සන ඇන්තනීසියා ග්‍රීන් මල් දෙකක් එක්ක. ඔන්න එයාවත් හොඳින් කට් කරගන්න පුළුවන්. එයාලත් පොඩ්ඩක් මිල වටින වර්ගයක්. මෙන්න මේ විදිහට මල් තුන හතරක් පිපෙනකොට ගොඩාක් ලස්සනයි. ඒ එක්කම ඉන්නවා ලිලි. ලිලි කියන්නේ ඉතින් වටිනාකම වැඩි වර්ගයක්. ගොඩාක් උස යන්නේ නැති ඉක්මනින් පැල දාගන්න මල් තුනක් එක්ක ලස්සනම ලස්සන පැලයක් තියෙන්නේ. එයාගෙත් චූටි පැලයක් තියෙනවා. ඒ එක්කම මෙයා ලස්සන බ්ලැක් සීඩ් එකක්. එයාගෙත් පැලයක් එන ගමන් ලස්සන මලක් එක්ක නිරෝගී පැලයක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ පැකේජ් එක තියෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාලා මේ ඕඩර් එක ඔයාට ඕන නම් කියන්න. ඉතින් සඳුදා දවසේ තමා කුරියර් කරන්න වෙන්නේ. මේ විදිහට තමයි මල් ටික තියෙන්නේ. ඉතින් හරිම ලස්සන, හරිම නිරෝගීව කිසිම ඩොට් එකක්වත් නැතුව හරිම ලස්සනට තියෙන පැල ටිකක් කියලා ඔයාලට පේනවා. ඉතින් මේ පැල සෙට් එක ඕන නම් මට කතා කරන්න. මේ පැකේජ් එක ඔයාලට රුපියල් 7000කට ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට පේනවා මේ පොට් එකේ සුදු පාටට කුඩු තියෙනවා. ඒ තියෙන බිත්තර කටු. ඔන්න එහෙනම් ඒකත් කිව්වා. නැත්තම් මැසේජ් කරලා අහයි. ගිහිල්ලා එන්නම්.